समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदा धम्मස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාරුණික පින්වත්නි පින්වත් සියලු දෙනාම අද දවසේ සූදානම් වෙන්නේ ඒ තථාගතයන් වහන්සේ විසින් දේශනා කර වදාළ ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්මය තවදුරටත් ඒ ධර්මයේ පිළිබඳව දැනගන්න. පසුගිය සතියේ දේශනාව නතර කර තැනින් අද දවසේ වැඩසටහන අපි ආරම්භ කරනවා. නේදර කෙස් ලොම් නිය දත් සම් දත් නිය ලොම් කෙස් ඒ කමටහන. කර්ම කියන්නේ සිතුවිලි වලට. ස්ථාන කියන්නේ තැන. ඒතර එහෙනම් සිතට තැනක් දුන්නේ මේ. ඒතර බුදු ගුණ කියන්නේ එහෙනම් සිතට තැනක් දුන්නා. එහෙනම් ඒ සිත දැන් නීවරණ අරමුණු කරන්න සිත ලැස්ති නැහැ. එයි එයා අරමුණු කරන්නේ එහෙනම් සිත දැන් අරමුණු කරන්න ලෑස්ති බුදු ගුණ. ශ්‍රද්ධා, වීරි, සති, සමාධි, ප්‍රඥා. ඒතර කායගත සතිය නැවත නැවත අරමුණු කරන ඒ සිත නීවරණ වලින් තොරයිද නැද්ද? අන්න නීවරණ වලින් තොර සිත සමාධි. ඒතර මමද සමාධි? මටද සමාධිය? සිත අරමුණේ රැඳිලාද? සිත අරමුණේ පිහිටලා තියෙන. අන්න අර අරමුණු 40න් ඕන එකක් අරගෙන ඒ අරමුණ අරගෙන නැවත සිතක් හැදන්න මම නෙමේ හදන්නේ. ඒ අරමුණ අරගෙන නැවත සිතක් හැදෙනවා. ඒකට අපි සහයෝගයක් දෙනවා. දෙපැත්තෙන් ඉඳන් පුච්චලයක් නෙමෙයි සතිහා යෝනිසෝ මනසිකාරය. ඒක සිද්ධික. සතිහා යෝනිසෝ මනසිකාරය. ඒක සිද්ධික. ඒ දෙන්නා පරිවාර පිරිවර වෙලා මේ සිතට මේ අරමුණ අරගෙන හැදෙන නිවැරදි වෙන්න සිතට මේ දෙන්න ප්‍රත්‍යයිද නැද්ද? දැන් එතකොට කුසල පක්ෂයට හරවන්නේ හැරෙන්නේ මමද සිතද හැරෙන්නේ? එහෙනම් ඒ සිත හැරුණෙත් කුසල පක්ෂයට එයා ප්‍රත්‍යයෙන් නෙමෙයි. කවුද ප්‍රත්‍ය? සතිහා යෝනිසෝ මනසිකාරය. දර සතිහා යෝනිසෝ මනසිකාරය කියන්නේ පුජ්‍යලිය දෙන්නේද? ඒක සිද්ද එකක්. සතිය කියන්නේ සිහිය. එහෙනම් සිහිය තියෙන සිතේ නෙමෙයි. යෝනිසෝ මනසිකාරය මන නුවණ ඒක සිතේ ස්වභාවයක් නෙමෙයි. දැන් එතකොට සිත එයාම වැරද්ද නිවැරද්ද හදා ගන්නවද? කවුද හදන්නේ? සිත. දැන් සිතක් මේකේ නෑනේ දැන්. අරමුණ අරන් ඉන්නේ. ඒතකොට අරමුණ අරගෙන මෙච්චර කාලයක් වැරදියට නම් හැදුනේ සිත තථාගතයන් වහන්සේ දේශනා කරපු ධර්මයට අනුව මමද නිවැරදි වෙන්නේ සිතද නිවැරදි? ඉතින් ඕකනේ වැටෙන්නේ ඊගාව භවයට. මමද යන්නේ ඊගාව භවයට. දැන් වැරදි අකුසල අරමුණක් අරගෙන හැදෙන සිත ඊගාව භවයේ වැටෙනවද දිව්‍ය ලෝකෙට ඒ සිත? එහෙනම් පින් කරන්න ඕනේ නෑ. එහෙම වෙනවද? එහෙනම් කුසල් අරමුණක් අරගන්න අවසාන අවස්ථාවේ කුසල ආරම්මණයක් ගන්න සිත කුසල අරමුණක් අරගෙන විද්‍යාමාන වෙන සිත නිරයට වැටෙනවද? නේද? ඔය තමයි බුදුරජාණන්. ඒතර නිරයට වැටෙන්නේ අරමුණක් අරගෙනද නැද්ද? ඒක අපි සහතික කරගන්නේ ප්‍රත්‍යක්ෂ කරගන්නේ මම නෙමේ සිතමයි. ඒක තමයි කිව්වේ ශරීරයේ පහසයි නිසා සිතක් හැදෙනවා. එතකන් සිතක් නැහැ. දැන් සිත එන්නේ ප්‍රත්‍යයෙන්. පහස සීත උෂ්ණ. එය ප්‍රත්‍යයෙන්. සතර මහා ධාතු. ඒතර ශරීරය
සුද්දාස්ත්‍ර කලාපේ. දැන් එහෙනම් පුරුදු කරන්න. පැහැදිලිද කියන එක. දැන් මමද පුරුදු කරන්නේ? දැන් අවධානයෙන් ඉන්න ඕනේ. ඒතර අවධානයෙන් ඉන්නේ කවුද? තේරෙනවද කියන එක? ඒතර අවධානයෙන් ඉන්නේ මමද? දැන් ඒක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා. දැන් මේක කොටස් වලට වෙන් කරන්න කිව්වනේ ඉස්සෙල්ලා. ඒතර කොටස් වලට වෙන් කරන්නේ කවුද? සිතම විසින් තමයි. ඒ සිත මේක කොටස් වලට වෙන් කරන්නේ. මේ සිත පුරුදු වෙලා තියෙනවා මේවා එකක් හැටියට ගන්න. අර රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ එකට එකතු කළා මම කියන අරමුණ මමද හදාගත්තේ සිතද හදාගත්තේ. ආයතන 6 එකට එකතු කළා මම කියන එක හදාගත්තේ මමද සිතද හදාගෙන තියෙන්නේ. සිතනේ හදාගෙන තියෙන ආයතන 6 එකට එකතු කළා මම කියවා. දැන් 6ට බෙදුවාම රූපයට 5යි නාමයට 1යි. මමද බෙදුවේ සිත විසින්ම බෙදාගත්තද? අර මම කියලා මෙච්චර කල් අරමුණු කරපු සිත දැන් එතකොට සිත දකින්නවා 6ක්. ତර මමද දකින්නේ සිතද දකින්නේ? ඉස්සෙල්ලා සිත දැක්කේ මම කියන සංඥාවෙන්. දැන් එතකොට සිත දන්නා සංඥා 6ක්. ඇස, කන, නාසය, දිව, ශරීරය, සිත. අන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා රූපය මම කියලා ගත්ත දිට්ටි. ඒතර දිට්ටිගත සම්පයුක්ත සිතක්. රූපය මම කියලා ගත්තොත් ඒ සිත හටගත්තොත් රූපය මම කියලා. එහෙනම් දිට්ටිගත සම්පයුක්ත සිතක්. දැන් අපිට එන්න වෙනවා දිට්ටිගත විප්පයුක්ත සිතට. දිට්ටිය නැති සිතට එන්න වෙනවා. ඒතර දිට්ටිගත විප්පයුක්ත. එහෙනම් දිට්ටියක් නැහැ. උපේක්ඛාසගත දිට්ඨිගත විප්පයුත්ත අසංකාරික සසංකාරික. උපේක්ඛාසගත දිට්ඨිගත සම්පයුත්ත අසංකාරික සසංකාරික. ඒතර උපේක්ඛාසගත දිට්ඨිගත සම්පයුත්ත අසංකාරික සසංකාරික උපේක්ඛාසගත දිට්ඨිගත විප්පයුත්ත අසංකාරික සසංකාරික. ඒතර සෝමනස්සහගත දිට්ඨිගත සම්පයුත්ත අසංකාරික සසංකාරික සෝමනස්සහගත දිට්ඨිගත විප්පයුත්ත අසංකාරික සසංකාරික. දෙතොනේන සිත මෙච්චර කල වැරදි දැකීමෙන් යුක්ත සිතක් නම් හැදුනේ දැන් මේ 6ට බෙදෙනකොට මමද නිවැරදි වෙන්නේ. එහෙනම් සිත අර දිට්ඨිගත සම්පයුත්ත කියන සිත වෙනුවට දිට්ඨිගත විප්පයුත්ත කියන සිත දෙන්නේ. දැන් එතකොට වරද නිවැරදි කරගත්තේ මමද සිතද? නිවැරදි උනේ සිතයි. එහෙනම් දිට්ඨිගත විප්පයුත්ත සිත. ඒතර දිට්ඨිගත විප්පයුත්ත සිත 4යි. ওই 4 හැදුනොත් විචිකිච්ඡා සම්පයුත්ත සිතත් අයින්. එකක් ඉවරයි. මෝහ මූල සිත් දෙකෙන් එකක් යනවා. දැන් එතකොට ඔය සිත් පහයින් වුණාම මොකද්ද කියන්නේ? සෝවාන්. කවුද සෝවාන්? එතකොට අරමුණේ නිවැරදි වුණේ මමද සිතද? මෙච්චර කාලයක් දිට්ඨිගත සම්පයුත්ත සිත් හැදුවා. සෝමනස්සහගත දිට්ඨිගත සම්පයුත්ත අසංකාරික සසංකාරික. උපේක්ඛාසහගත දිට්ඨිගත සම්පයුත්ත අසංකාරික සසංකාරික. දැන් ඒ වෙනුවට සෝමනස්සහගත දිට්ඨිගත විප්පයුත්ත අසංකාරික සසංකාරික උපේක්ඛාසගත දිට්ඨිගත විප්පයුත්ත අසංකාරික සසංකාරික. ඔය සිත් 4 හැදුනොත් විචිකිච්ඡා සම්පයුත්ත සිතක් ආයි හැදෙන්නේ නැහැ. ඒ දිට්ඨිය අයින් වෙලා නේ. සක්කාය දිට්ඨිය අයින් වෙලා. ඒ නිසා තමයි කියන්නේ ඔය සංයෝජන තුන එකට අයින් වෙන්නේ කියලා. සක්කාය දිට්ඨිය අයින් වෙන්නේ විචිකිච්ඡාව එක්ක. ඒතර විචිකිච්ඡාවයි සක්කාය දිට්ඨියයි ඒ දෙන්න යන්නේ අරයවත් අඬ ගහගෙන. එයාවත් අඬ ගහගෙන යන්නේ. ඊට පස්සේ යන්නේ අර පාතාලේ කට්ටිය පස්සේ එහෙම. දන්නා නේද පාතාලේ කට්ටිය නේ. ආයුධ එහෙම අර පොඩි පොඩි නිල් පාට රතු පාට කහ පාට කුටි වල ඇතුලේ ඉන්නේ. ඒගොල්ලෝ කා ආයුධ තියෙනවනේ. කඩු තියෙනවා, හෙල්ලවල් තියෙනවා. සමහර අය වාතේ පොරවල් තියෙනවා මම දැක්කා. කෙටේරි එහෙමත් තියෙනවා. දේව තියෙනනේ ඒක. ඒ පොඩි පොඩි කාමරවල එහෙම ඉන්නේ. ඔකේ අතර දෙයියෝ ඉන්නද? දෙයියෝ කියන්නේ නාම රූප දෙකක්ද නැද්ද? එතකොට ඒ දෙවියන්ගේ එහෙනම් සිත හැදෙන්නේ ප්‍රත්‍යෙන්ද නේද? ඒ රූප හැදෙන්නේ ප්‍රත්‍යෙන්ද නේද? එයාගේ රූප වලට චිත්තක්ෂණ 17යිද? එයාගේ සිතට එයාගේ සිත නෙමෙයි අරමුණු කරන සිතට 17යි. ඒක එක චිත්තක්ෂණේ. දැන් මේකේ 17යි එකයි නේ තියෙන්නේ. දැන් පළතුරු වට්ටියක් තියලා මේකට ඉල්ලනවා. එයාගේ 17න් ටික මේකට දෙනවද? ඔබ තමයි දික්ටි කියන්නේ. එක්කෙනෙක් කියලා කියන හාමුදුරනේ පෙගෙදට මේ බස් එක ආවනේ ගේ ඇතුළට. දැන් ගෙදර කට්ටිය බය වෙලා ඉන්නේ. මේකට මොකක් හරි වෙයිද? මං කිව්වා බස්ස මොකක් හරි සතෙක් එලවන් එන්න ඇති.
උඩ යන්නේ දිහා නැතුව ගෙදරින් ගන්න තියා. තේරෙනවද? ඉතින් මං ඒවා තාම ගෙදර ඉන්න. නෑ ගියාලු යන්න. එයාට මොකක් හරි කරදරයක් උපද්‍රවයක් එන්නේ නැති. ඒක නිසා මෙයා බයට දැන් එහෙම දුවනනේ ඕනගෙන. දැන් මේක ගොඩට දැන් ගෙදර මිනිස්සු බය වෙලා. දැන් මොකද කරන්නේ? මං කිව්වා බය වෙන්න එපා කිසිම දෙයක් මොනවාක්වත් වෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. ඒක කවුරු හරි ඒක අල්ලගෙන හතෙක් එන්නේ නැති. දැන් බය අරුණානේ මේක ඇතුලේ ටිකක් වෙලා ඉන්නකොට. ඉතින් එයා ගියා යන්න. ඉතින් ඕගොල්ලෝ මොකටද බය වෙන්නේ? දැන් බය වෙන්නේ එතකොට රූපේද නාමයේද? ඉතින් නාමය හටගන්නේ ප්‍රත්‍යයෙන්. දැන් නාමය කියලා එකක් තියනවද මේකේ? ඒ රූපේ කියලා එකක් තියනවද? හැබැයි බයක් තියෙනවා. තව තමයි විද්‍යාව කියන්නේ. තේරෙනවද කියන්නේ? රාතන් වහන්සේට බයක් තියෙනවා. රාතන් වහන්සේ දන්නා ලෝකෙම ශුන්‍යයි කියලා. මේක මුකුත්ම නැහැ. ශුන්‍යතෝ ලෝකෝ කියලා නෙමෙයිද රාතන් වහන්සේ අවබෝධ කළේ තියෙන්නේ. ඉතින් රාතන් වහන්සේ බයක් තියෙනවද? ඒක තමයි. එහෙනම් එතකොට අවබෝධ කරේ රහතන් වහන්සේද සිතද? අරමුණ නිවැරදිව දැනගත්තේ දැකගත්තේ සිතද රහතන් වහන්සේද? සිත නේද එතකොට නිවිලා තියෙන්නේ. දැන් පෘථග්ජන පුච්චරය. එහෙනම් අරමුණ වැරදියටම නෙමෙයිද ගන්න පුරුදු වෙලා තියෙන්නේ? එහෙනම් නිවැරදි කරන්නේ මම නෙමෙයි සිතමයි. එයාම තමයි නිවැරදි වෙන්න ඕනේ. එතකොට නිවැරදි වෙන්න නම් අරමුණ නිවැරදිව ගන්න ඕනේ. තොර බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එහෙනම් මෙතන කමඨහන් 40ක් තියෙනවා. දැන් අපි තව එකක් ගමු. මොකක්ද? මරණානුස්මෘති. ජීවිතය අනියතයි. ජීවිතය කියන්නේ එක සිතක්, අනියතයි කියන්නේ තවත් සිතක්. මරණය කියන්නේ තවත් සිතක්, නියතයි කියන්නේ තවත් සිතක්. දැන් ඒතර සිත් කීයද? 4යි. ඒ 4 අර 7 4කුත් තියෙනවා. 28යි. එහෙනම් එතකොට දැන් මෙහෙම නිවැරදිව ඒ දකින සිත නාම රූපම වෙන් කරගන්නවද නැද්ද? ජීවිතය අනියතයි. එතකොට යා බලන ජීවිතය කියන්නේ මේ රූප පැත්තෙන් බැලුවත් ඒකත් අනිත්‍යයි. නාම පැත්තෙන් බැලුවත් ඒකත් අනිත්‍යයි. ඒකනේ ජීවිතය කියන්නේ නාම රූප දෙකනේ. ඒතර එහෙනම් අනිත්‍යයි. ඒතර ජීවිතය අනියතයි. ජීවිතය කියලා අරමුණු කරන එක සිතක්. අනියතයි කියලා අරමුණු කරන්නේ තවත් සිතක්. මරණය කියලා අරමුණු කරන්නේ තවත් සිතක්. නියතයි කියලා අරමුණු කරන්නේ තවත් සිතක්. ඒතර ජීවිතය අනියතයි මරණය නියතයි කියලා භාවනා කලේ මමද අරමුණු 4 අරගෙන සිත් 4ක් හදුවා. එතකොට එහෙනම් ඒ සිත් 4 හදන්න නම් අර චෛතසික 7ත් ප්‍රත්‍යයයි. එතකොට 7 4යි 28යි. එතකොට එහෙනම් චෛතසික 28යි සිත් 4යි 32යි. චෛතසික සිත් නාම. ජීවිතේ රූපය අරමුණු කළා නම් රූපය. දැන් නාම රූප නෙමෙයිද මේ අරමුණු කළේ සිත එතකොට? ඒතර ජීවිතය නියතයි මරණය නියතයි කියලා භාවනා කළේ මමද? ජීවිතය නියතයි මරණය නියතයි කියලා භාවනා කළේ මමද? එහෙනම් සිත අරමුණ අරගෙන සිත විද්‍යාමානද? ඒ සිතක් විද්‍යාමාන වෙනකොට අර 7 දෙනක් වෙනවද? ඒතර සිත් 4ක් විද්‍යාමාන වෙනකොට අතන 7 4කුත් ඇවිල්ලා. ඒතර 28යි සිත් 4යි 32යි. දැන් පේනවද බුදුරජාණන් වහන්සේ අභිධර්මයෙන් දේශනා කළා. මොකක්ද අභිධර්මයෙන් දේශනා කරේ? නාමච්ච රූපංච. ඒතර නාම ධර්ම, චිත්තචෛසික, රූප. ඔන්න විශ්වය. තව එකක් තියෙනවා. නිර්වාණය. ඒතර නිර්වාණය අරමුණු කරන්නේ සිතයි. නිවන් දකින්නේ මමද? දැන් පැහැදිලිද කියන්නේ? තේරෙනවද කියන්නේ? එහෙනම් යම් කිසි කෙනෙකුට මේ සමතය උපකාර කරගෙන සිත නිවැරදි කරන්න පුළුවන්. පුජ්‍යලෙන් නෙමෙයි මේක නිවැරදි කරන්නේ. සමතේ උපකාර කරගෙන. ඒතර සමතේ කමඨාන් 40ක් තියෙනවානේ. අනුස්සති 10ක්, අසුබ 10ක්, කසින 10ක්. ඒතර සතර බ්‍රහ්ම විහරණ, මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. ඒ වගේම ආකාසඤ්ඤායතන, විඥානච්ඡායතන, අකිඤ්ඤඤ්ඤායතන, නේව සංඥා සංඥායතන, ආහාරේ පිළිකුල් සංඥාව, චතු ධාතු යත්තාන. ප්‍රේහණං දැන් අපි සිත පුරුදු කරන්නේ කොහොමද? Taman නෙමෙයි පුරුදු කරන්නේ. දැන් අපි තව එකක් ගමු. දැන් චක්කු ප්‍රසාද රූපය. ඒතර දැන් චක්කු කියලා අරමුණු කරන්නේ සිතයි. මාගදී භාෂාවෙන්නේ චක්කු කියන්නේ. අපි අරමුණු කරන්නේ ඇස කියලා. ඔන්න ඇස අරමුණු කළා. චක්කු. ප්‍රසාද රූප. ඒතර ප්‍රසාද රූප කියලා ඒ කියන්නේ පෙර කර්මයෙන් පිළියෙල වෙච්ච නිසා. තර පෙර කර්මයෙන් පිළියෙල වෙලා තියෙන්නේ ඇසද ධාතුන්ගේ ක්‍රියාවද? ධාතුන්ගේ ක්‍රියාවයි.
දැන් ඒතොර ධාතුන්ගේ ක්‍රියාව නම් පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කාය ප්‍රසාද රූප චේතේන්ද්‍ර රූපයයි. දැන් එතකොට එහෙනම් චක්කු ප්‍රසාද රූපය අරමුණු කරනකොට 10ක් දකින්න පුළුවන්ද? මම නෙමෙයි දකින්නේ, සිතින් අරමුණු කරන කරුණු 10ක්. මොකද්ද? පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. මේක ශරීරයට සම්බන්ධ කරලා තියෙන්නේ. මෙහෙන්නේ තියලා තියෙන්නේ. ඒතර කාය ප්‍රසාද රූප. පාලනය කරන්නේ සතර මහා ධාතුන්ම තමයි. පාලනය කරන්නේ චේතේන්ද්‍ර රූපයයි. දැන් එතකොට මේ ටික බැලුවේ මමද සිත අරමුණ ගත්තද නිවැරදිව 10ක්. දැන් එතකොට ඉස්සෙල්ලා සිත පුරුදු වෙලා තිබුණේ ඇස කියලා අරමුණු කරන්න නේද? ඒ ඇස කියලා අරමුණු කරන්න පුරුදු වෙච්ච සිතම දැන් එතකොට මේ 10 දකින්නේ සිතෙන් නම් එහෙනම් දැන් වරද නිවරද හැදෙන්නේ මගේද සිතේද? එතකොට දැන් බැලුවේ සිතින්. ତර මම නෙමෙයි බැලුවේ. සිතින් බැලුවේ නෑ, සිතින් අරමුණ ගත්තා. මොකද්ද? මෙච්චර කාලයක් මේ ඇස කියලා එක අරමුණු කළ හැදුණු සිත දැන් අරමුණු කරනවා පඨවි ධාතුව. අරමුණු කර. ඒතර පඨවි ධාතුව අරමුණු කරනකොට හතකුත් එක්කයි එන්නේ. පඨවි ධාතුව පස්ස විඳිනවා, විඳීමේ සිත. පඨවි ධාතුව හඳුනා ගන්න සංඥා. පස්ස වේදනා සංඥා. චේතනා. ඒ සටහන වැටෙනවා. චේතනා. ඒකග්ගත. ඒ පඨවි ධාතුවත් එක්ක සිත එකගයි. ඒ අරමුණේ සිත එකගයි. ඒකග්ගත. කැඩුන්නේ නැහැ. අරගෙන ආවා. නාම ජීවිතේන්ද්‍රිය. සිත් පෙළ පිළිවෙලට අරන් ආවා. අනන්තරපච්ච සමානතරපච්ච පිළිවෙලට අරන් ආවා. ඒතර මානසිකාර්ය. දැන් තමයි සිතේ ක්‍රියාව. දැන් ඒතරින් පඨවි ධාතුව කියන එක අරමුණු කරනකොටම අතන හතත් එක්ක නෙමෙයිද මේ සිත එන්නේ. එහෙනම් 10ක් අරමුණු කරනකොට සිත් 10යි චෛතසික දැන් මෙතන 5යිනේ තියෙන්නේ. ඒ කියන්නේ ඇස කන නාසය දිව ශරීරය. එහෙනම් එතකොට දැන් පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. එතකොට කාය ප්‍රසාද රූප ජීවිතේන්ද්‍ර රූපය 10යි. එතකොට සිත් 10යි. එහෙනම් චෛතසික 7යි 70යි. එතකොට එහෙනම් ඔය ඇස කියන ධර්මතාවය මෙච්චර කාලයකට ඇස කියලා අරමුණු කරපු සිතම දැන් එහෙනම් 70යි 10යි 80ක් අරමුණු කරනවද නැද්ද? පැහැදිලි වුනේ නැද්ද කියපේ? එතකොට දැන් මෙච්චර කාලයක් එකක් හැටියටනේ අරමුණු කළේ. මොකද්ද? මගේ ඇස. මගේ ඇස කියලානේ අරමුණු කළේ. දැන් මගේ ඇස කියලා මෙච්චර කාලයක් අරමුණු කරපු සිතම දැන් අරමුණු 10ක් ගන්නවා. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කාය ප්‍රසාද රූප චේතේන්ද්‍ර රූපය. දැන් අරමුණු 10ක් ගන්නවා. සිතවල සිත් 10ක් හැදෙනවා. හරිනේ. එතකොට ඒ සිත් 10යි චෛතසික 7යි. 7ඒව 10යි 70යි. දැන් එතකොට එහෙනම් මේ සිත දැන් ආයි සූදානම්ද ඇස මගේ කියලා අරමුණු කරන්න. මේ සිත නැවත සූදානම්ද ඇස මගේ කියලා අරමුණු කරන්න. ඇයි අරමුණු කරන්නේ නැත්තේ ආයි මගේ කියලා? ඇස මම කියලා, ඇස මගේ කියලා, ඇස මට අයිති කියලා. එහෙනම් ඒ සිත නැවත ඒ වැරදි අරමුණු ගන්නවද? දැන් එතකොට එහෙනම් නිවැරදි වෙලා තියෙන්නේ මමද සිතද? ඇයි සිත නිවැරදි උනේ? එයා දැක්ක 80ක් මේකේ. 80ක් දැක්කනේ. එතකොට 80ක් දැක්කේ එහෙනම් සිද්ධායයි චෛතසික 70යි 80යි මේකේ තියෙන්නේ රූප. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කාය ප්‍රසාද රූප ජීවිතේන්ද්‍ර රූප. අන්න රූප ගොඩක් දැක්කා, නාම ගොඩක් දැක්කා. તો නාමස්කන්ධය රූපස්කන්ධය. ඒතර ස්කන්ධ කියන්නේ ගොඩක්නේ. එහෙනම් දැන් එතකොට වේදනාස්කන්ධය, සංඥාස්කන්ධය, සංස්කාරස්කන්ධය, විඥානස්කන්ධය. එතන එතන ස්කන්ධ ගොඩක්ද? එහෙනම් රූපස්කන්ධය. එතකොට මොකක්ද? පංචස්කන්ධයයි. දැන් එතකොට ඔය ටිකට සිතින් අරමුණු කරන්නේ කැමැත්තෙන්ද නැද්ද? ඔය අර චෛතසික 70වත් සිද්ධායත් මේ සතර මහා ධාතු වර්ණ ගන්ධ රස ඕජා කාය ප්‍රසාද රූප චේතේන්ද්‍ර රූපය. ତර මේ රූපය කියන මේ ධර්මතාවයන් අරමුණු කරන්නේ චන්දරාගෙන්ද නැද්ද? ඒතර ඒ පහම අරමුණු කරන්නේ චන්දරාගෙන් නේ. එහෙනම් චන්දරාගේ නම් තණ්හා. හරිනේ?
එහෙනම් තණ්හාව තියෙනවනේ එතන උපාදානයේ තියෙන උපාදානයේ තියෙන. එහෙනම් රූප උපාදාන, වේදනා උපාදාන, සංඥා උපාදාන, සංස්කාර උපාදාන, විඥාන උපාදාන. පංච උපාදාන. දැන් ඒතකොට වැරදියට අරමුණු කළොත් හැදෙන්නේ පංච උපාදානය. පංච උපාදානස්කන්ධ දැන් හරිද? දැන් ඒතකොට එහෙනම් අරමුණ නිවැරදි කරගන්නේ මමද සිතද? එයි ඒ අරමුණ ගන්න සිතයි, මම නෙමෙයි අරමුණ ගන්නෙ. අරමුණ ගන්න සිතයි. ඒතකොට දැන් සිත එහෙනම් හැදිලා තියෙනවා අරමුණ නිවැරදිව ගන්න. ඒතකොට නිවැරදිව ගත්තාම එයාට මේක බෙදන්න වෙනවා. ඒතකොට නිවැරදි වෙන්නේ ඇයි සිත? බෙදා වෙන්කොට බැලීමෙන්. ඒ නිසා තමයි බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ රූපස්කන්ධය බෙදලා වෙන් කළා බලන්න. නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. වේදනා ස්කන්ධය බෙදලා වෙන් කළ බලන්න. නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. සංඥා ස්කන්ධය බෙදලා වෙන් කළ බලන්න. නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. සංස්කාර ස්කන්ධය බෙදලා වෙන් කළ බලන්න. නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. විඥාන ස්කන්ධය බෙදලා වෙන් කළ බලන්න. එහෙනම් නිවන් දකින්න සුදුසුකමක් තියෙනවා. ඒතර වෙන් කළ බලන්නේ කවුද? එතකොට බලන්නේ සිත නම් එතකොට දැන් සිතක් මේකේ නැත්තම් අරමුණ අරන් නේද සිත එන්නේ. ඉතින් අරමුණ අරන් එන සිත එහෙනම් ඒ අරමුණ දිහා තමයි බලන්නේ. එතකොට අරමුණ මෙච්චර කාලයක් වැරදියට දැක්කෙත් මම නෙමෙයි සිතයි. ඒ කියන්නේ වැරදියට ගත්තේ සිතයි. එහෙනම් දැන් නිවැරදි වෙන්නේත් සිතයි. ඒකින්ද බය වෙන්න එපා. එතකොට දැන් මේකෙන් හැදෙන්නේ මමද? එතකොට දැන් ඒකට තමයි අර සමතය තුළ ටිකක් පුරුදු කරන්න කියන්නේ. ඒ කියන්නේ දැන් මේ සමතය තුළ පුරුදු කරන්න කියන්නේ සිත අර නීවරණ වලින් ආරක්ෂා කරගන්න. දැන් මෛත්‍රී භාවනා කරනකොට නීවරණ වලට සිත යනවාද? ගියොත් ආපහු ගන්න වෙනවා. ඒතර ගන්නෙ මමද? ඒ සිතේම කොටස් දෙන්නෙක් ඉන්න දෙපැත්තේ. ඒකයි මම කිය පරිවාර දෙකක් පිරිවර දෙන්නෙක් ඉන්නවා. ඒ දෙන්න 100 යෝනිසෝ මනසිකාරය. දැන් ඒතර 100 යෝනිසෝ මනසිකාරය තියෙන්නේ මටද? නෑ. එහෙනම් 100. එහෙනම් එතන ඒ සිතේ ප්‍රගුණතාවයක්ද නැද්ද? සිත වැඩිලාද නැද්ද? ඒතර යෝනිසෝ මනසිකාරය කියන්නේ එහෙනම් සිතේ ප්‍රගුණ බව නේද? ඒක තමයි චෛතසිකයක් තියෙන පාගුඤ්ඤතා කියලා. චෛතසිකයක් තියෙනනේ. සති, එතකොට සද්ධා සති, හිරියොත්ප්ප, කාය ගුජතා, චිත්ත ගුජතා, කාය පාගුඤ්ඤතා, චිත්ත පාගුඤ්ඤතා, කාය ලහුතා, චිත්ත ලහුතා, කාය මුදුතා, චිත්ත මුදුතා, කාය කම්මඤ්ඤතා, චිත්ත කම්මඤ්ඤතා. තියෙනනේ චෛතසික. තියෙනවද නැද්ද? තර ප්‍රගුණ වෙන්නේ නම් සිතද මමද? ඒතර කම්මඤ්ඤතා කර්මයට අනුකූලයි. එහෙනම් ප්‍රවෘත්තියේදී විපාක දෙන්නේ මටද? නාම රූප දෙකට. නාම රූප දෙකට කොහොමද විපාක දෙන්නේ? අර දුක්ඛ සහගත කාය විඥානය කියන්නේ සතර මහා ධාතු ඕනෝන්ට හරියට ප්‍රත්‍ය වෙන්නේ නැහැ. එකෙක් ටිකක් ඇඹරිලා එනවා, එකෙක් ටිකක් තද වෙලා එනවා, එකෙක් ටිකක් වැඩිපුර එනවා. දැන් ඒතකොට මටද අපහසුතාවයේ තියෙන්නේ අර හතර දෙනාටද? භූතය හතර දෙනා. ඒතර භූතය හතර දෙනා හැසිරෙන්නේ විකෘතිව. ඒ අරමුණු කරන සිත දුක්ඛ සහගත කාය විඥානය. එහෙනම් සිතක් නෙමෙයිද හටගත්තේ? දැන් කියන්නේ ඒතකොට මගේ ශරීරය ලෙඩ වෙලා මට ලෙඩක් හැදිලා අසනීපයක් හැදිලා. මගේ බඩේ අමාරුවක්. වාඩි වෙලා ඉන්න බෑ ටිකක් වෙලා බඩේ අමාරුව. කාටද බඩේ අමාරු? අක්මාව ඉදිමිලා කාගේ? දැන් අක්මාවේ තියෙන්නේ තර සුද්දාෂ්ටක කලාපේ. එතකොට කාය ප්‍රසාද රූපේ ජීවිතේන්ද්‍රිය රූපය. මේ 10ක් දකින්නකෝ. එහෙනම් ඒ 10 දකින්නකොට චෛතසික 70යි. දැන් ඒකේ 10ක් නෙමෙයිද තියෙන්නේ? මොනවද තියෙන්නේ? පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕචා කාය ප්‍රසාද රූප ජීවිතේන්ද්‍රිය රූපය. රූපේ කියන්නේ මොකද්ද? භූත විකාරනේ. හතර මහා ධාතුන්ගේ විකාරය නෙමෙයිද? දැන් විකාරයක්නේ කරලා තියෙන්නේ. අක්මාව පෙරලා එහාට මෙහාට. දැන් එතකොට දැන් කියනවා මගේ අක්මාව නරක කළානේ අර පුච්චලේ බාන්නකො. මෙච්චර හොඳට හිටිය පුච්චලේ. අක්මාව ලෙඩක් නේ. දැන් අක්මාව ලෙඩ. ඒක අරමුණු කලේ කවුද? දැන් එතකොට සිත නිවැරදිව අරමුණ අරගත්තද? දැන් කාගේ අක්මාවද? අර 10 අරමුණු කරලා සිත් 10ක් හැදුවොත් එහෙනම් අක්මාව මගේද?
එහෙනම් එතන තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕචා කාය ප්‍රසාද රූප ජීවිතේන්ද්‍රිය රූපය. එහෙනම් ඒ අරමුණු 10 සිත් 10ක් හදයි. ඒ සිත් 10 චෛසික 70ක් තියෙනවා. එතකොට 80යි. නාමංච රූපංච. එතකොට අර රූපයන්ගේ හැසිරීමද භූතයන්ගේ හැසිරීම? ඒතර භූතයන්ගේ හැසිරීම අරමුණු කළා නෙමෙයිද ඔය සිත හදාගත්තේ. ඒතර මටද කායික දුක් වේදනා ස්පර්ශ ප්‍රත්‍යයෙන් ස්පර්ශයි අර භූතය හතර දෙනා දැන් හරියට ස්පර්ශ වෙන්නේ නැහැ. ඔවුන් හතර දෙනා හරියට ස්පර්ශ වෙන්නේ නැහැ. එකෙක් විකාර කරන්න අරගෙන. ඒක තමයි භූතය කරන්නේ විකාරම තමයි. ඒතර එකෙක් විකාර කරන්න ගත්තා නැත්නම් දෙන්නෙක් විකාර කරන්න ගත්තා. දැන් තියෙන මේ මොකද මේ චිකන් ගුන්‍යා නේ. දැන් කාටද චිකන් ගුන්‍යා? දැන් උනා නේද ඔක? දැන් තේජෝදාත ඒ භූතය ඇවිල්ලා නේද? දැන්තර පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕචා එහෙනම් මේ 8 දෙනා නෙමෙයිද වෙනස් වෙලා තියෙන්නේ? ඒ වුණාට කියන්නේ මොකද? මට චිකන් ගුන්‍යා. දැන් තේජෝ ධාතුව අධික වෙලා. දැන් ඒකට හෙම්බිරිසා එහෙමත් වෙනවද? ඒතර ආපෝ දාව ඒකත් ඇවිල්ලා. විකාර කරන්න අරන් ඒ භූතය. ආපෝ කියන භූතය. ඒතර තේජෝ කියන භූතය. දැන් භූතය නෙමෙයි එහෙම් පිටින්ම. ඒතර සතර මහා ධාතු. පඨවි ආපෝ තේජෝ වායෝ. ශක්තියන් හතරක්නේ. නේද? ඒ ශක්තියන් හතරේ වෙනස නේද ඔය තියෙන්නේ ඒතකොට. ඉතින් ශක්තියන් හතර වෙනස් වුණාම කියන මම ලෙඩ වෙලා. දෙයකටම මම එද්දාවේ. සිතටත් මම එද්දාවේ. දැන් හොඳට භාවනා කරගෙන යනවා මේ වෙන් කරගෙන නාම රූප වෙන් කරගෙන මේ ආයතන වෙන් කරගෙන දෙතිස් කුණප කොටාස වලට වෙන් කරගෙන ద్వාර වලට වෙන් කරගෙන අරමුණු වලට වෙන් කරගෙන විඥාන වලට වෙන් කරගෙන දැන් හොඳට මෙනවා. එවිල කියනවා මට දැන් භාවනාව දියුණුයි. මට භාවනාව දියුණුයි. දැන් ආයි වරද්ද ගන්නවද නැද්ද? තේරෙන්නේ නැති කියන්නේ. ඒක තමයි මේ සිතේ ස්වභාවය. ඒකට තමයි අවිද්‍යාව කියන්නේ. පැහැදිලිද කියන්නේ? එහෙනම් දැන් යමෙකුට පුළුවන් සමතය වඩලා. ඒ කියන්නේ පුජ්‍යලෙන් නෙමෙයි වඩන්නේ. ඒ කියන්නේ සිතයි සමතයකටපත් කරන්නේ. ඒ කියන්නේ අර වික්ෂිප්ත වෙච්ච සිත, විසිරුණු සිත නිරන්තරයෙන් එක එක අරමුණු ඔස්සේ ඇවිදින සිත දැන් එක අරමුණක පුරුදු කරනවා. ඒතකොට එක අරමුණක පුරුදු කරන්න සිතම තමයි උපකාර කරන්නේ සතිය හා යෝනිසෝ මනසිකාරය කියන්නේ. ඒක මටයි තියක නෙමෙයිනේ. සතිය හා යෝනිසෝ මනසිකාරය කියන්නේ. ඒක සිතේ ප්‍රභේද දෙකක්. ඒතකොට එයා තමයි පිරිවර වෙලා ඉන්නේ. ආරක්ෂා කරන මෙයාව. බාහිරට යන්න දෙන්නේ. කාමච්ඡන්දයට යන්න දෙන්නේ. ඒතර ව්‍යාපාදයට යන්න දෙන්නේ. තීන මිද්දයට යන්න දෙන්නේ. දැන් කාමච්ඡන්දයට නැවත නැවත යනවද? මම දෙන්නේ. එහෙනම් කාමච්ඡන්ද අරමුණු කරන්නේ සිත නේද? දැන් ගේ කැමැති වස්තුවක් නේ. ඒතර මමද කැමැති වෙලා තියෙන්නේ සිතද? දැන් එතකොට සිතක් තියෙනවද? අර ගේ කියන එක අරමුණු කළා නෙමෙයිද මෙයා ආවි? එතකොට ගේ කියන එක අරමුණු කරලා මෙයා විද්‍යාමාන වෙලා මෙයා හදන ඇලෙන සිතක් ඒකට. ඒතර මමද ඇලෙන්නේ ගෙදරට? ඉතින් ඒ වුණාට කියන්නේ මං ගෙදරට හරි කැමතියි. මගේ ගේනේ. ගේ කායි? මගේ. ඔව් දැන් නම් ටිකක් දන්න හතරම හදාතු කියලා. දැන් ඉස්සර තියාගෙන හිටිය කාගේද? මගේ. ඒතර ගේ කියන්නේ මොකද්ද? පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා සුද්දාෂ්ට කලාපයයි. එතකොට එය එකක් හැටියට අරමුණු කරලා සිතක් හැදුවද නැද්ද? සිතක් හැදුවා. එතකොට චන්දරාගය මටද තියෙන්නේ ඒ අරමුණු කරපු එකක් හැටියට සම්මුතියෙන් එකක් හැටියට අරමුණු කරලා අටගත්ත සිතටද එන්නේ චන්දරාගය. එතකොට සිත ආවේ අර ගේ අරමුණු කළා නේ. එතකන් නෑ නේ. එතකොට ඒ ගේ අරමුණු කරලා සිතක් හැදුවා එහෙනම් ඒකේ චන්දරාගය. සිතටයි චන්දරාගය තියෙන්නේ. මට නෙමෙයි. අර සුද්දාෂ්ටක කලාපයක් හැටියට අරමුණු කළා. එහෙනම් අරමුණු 8ක් තියෙනවා. එතකොට අරමුණු 8ක් එහෙනම් සිත් 8ක් හැදෙනවා. එතකොට සිත් 8 අතන 7 වටක් තියෙනවා 56යි. දැන් එතකොට ගේ අරමුණු කළේ කවුද? ඒ අරමුණ අරගෙන සිත විද්‍යාමානයි. හරිද? එතකොට ගේ අරමුණු කළා සිත විද්‍යාමාන වෙයි. හැබැයි සුද්දාෂ්ටක කලාපය අරමුණු කළා සිත 8ක් හදයි. එතකොට ඒ 8ට සිත් 8 හදන්න 7 වටක් එනවා. එතකොට 56යි. 4ක් 8 56යි අර සිත් 4යි 60යි. එතකොට 56ක් චෛතසික 4ක් සිත්. අරගේ සුද්දාෂ්ටක කලාපයයි. දැන් සිත ගත්තේ ඒ විදිහටද සිත නිවැරදි වුණාද? එහෙම නැත්නම් සිත වැරදිද? එතකොට මමද වැරදි වෙලා තියෙන්නේ සිතද? ඇයි
අරමුණ ගත්ත විදිය මගේ වැරද්දක් නෙමෙයි සිතේ වැරද්දක්. එහෙනම් ඒක නිවස හැටියට ගේ හැටියට අරමුණු කළේ මම නෙමෙයි සිතයි. හැබැයි ඒ ගේම අර 8ක් හැටියට අරමුණු කළෙත් එහෙනම් සිත් 8යි. එහෙනම් එතන චෛතසික 4කට 56යි මේ 8යි 64යි නේ. 64ක් වෙනවා. දැන් එහෙනම් එතකොට එතනක් තියෙන්නේ නාමංච රූපංචද නැත්. හැබැයි උනට කාමච්ඡන්දේ తీරනේ. ගේට කැමති. ඒකට ඡන්දය తీරනේ. දැන් මටද ඡන්දරාද? දැන් අරමුණ අරන්නේ හදාගත්තේ. ඒතර දැන් අරමුණේ එහෙනම් වැරදි උනේ මමද සිතද? එහෙනම් ඒ වැරද්ද හදාගන්න ඕනේ මමද සිතද? අන්න එහෙනම් දැන් අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරන එහෙනම් මෙන්න තියෙනවා සිත තියන්න තැන. ඒතකොට එහෙනම් තිබ්බා අර 40න් ඕනේ එකකින් තියන්න. හැබැයි තියලා බලන්න මෙයා කොහෙද යන්නේ කියලා. ඒතර බලන්නේ කවුද? බලන්නේ සිත. ඒතකොට මේ ඉන්ද්‍රියන් 6න් එන අරමුණු නිවැරදි හා වැරදි ආකාරයට නිවැරදි කරන්නේ ඔව් සිතමයි නිවැරදි වෙන්න ඕනේ. එතකොට එහෙනම් ඒකට අර සතිය කියන සිහිය කියන ධර්මතාවය යෝනිසෝ මනසිකාරය කියන ඕනේද නැත්? දැන් ඒතර මේවා වෙන් කළා පෙන්වන්න නම් මේ දොරටු 6ට දොරටු පාළේ ඕනේද? හැබැයි එක දොරටු පාළේයි. එක දොරටු පාළේයි. එයාට පුළුවන් මේ 6ම බලා ගන්න. කවුද? ඒ තමයි සිහිය. ඒ තමයි සතිපට්ඨාන කියන්නේ. අන්න සිහිය පිහිටවලා. ඒතර සිහිය පිහිටවලා තියෙන්නේ දොරටු 6. ඒතර දොරටු 6 සිහිය පිහිටවලා නම් ඒ තමයි දොරටු පාලනය. ඒ තමයි සතිය දොරටු පාලයක් හැටියට බුදුදහමේ පෙන්වන්නේ මේ 6ම පාලනය කරන්න පුළුවන් එයාට. එහෙනම් එතකොට එයා පිළිබඳව කල්පනාවෙන් ඉන්නේ කවුද? ඒක සිතම තමයි. ඒක සිතමද නෙමෙයි මමද එයාට දෙන්නේ. සිහිය කියන දොරටු පාලය. ඔව් එයාට නිවාඩු දෙන්න එපා. එයාට නිවාඩු දුන්නොත් මොකද? හොරු පයින්න. මේ ගෙට හොරු පයින්න. පයින්නනේ. ඔව්. අන්න එහෙනම් එතකොට දැන් සිතින් අරමුණු කරනවා මගේ ගේ. හරිනේ? එතකොට මොකද වෙලා තියෙන්නේ? අර 100 කියන දොරටුපාලයා නිවාඩු ගිහිලා. එයා නිවාඩු ගිහලා කොනින්ද ගිහිලා. එතකොට 100 කියන්නේ එහෙනම් මෙයා බලවත් වුණොත් අරමුණ නිවැරදි කළා දෙනවද නැද්ද? නිවැරදි කළා දෙන්නේ මටද සිතටද? ඔව්. එතකොට එහෙනම් මෙච්චර කාලයකට අරමුණු කළේ එහෙනම් සිත ගේ මගේ ගේ. දැන් එතකොට 100 කියන දොරටුපාලයා පෙන්න ඔකොඹේ නෙමෙයි. ඔකොඹේ නෙමෙයි. එහෙනම් සුද්ධාෂ්ටක කලාපයක් හැටියට අරමුණු කරන්නේ මම නෙමෙයි සිතයි. ඒතර සුද්ධාෂ්ටක කලාපයක් හැටියට අරමුණු කරනකොට කාමච්ඡන්දයක් එනවද? දැන් මේක අර එකපාරට පුරුදු වෙන්න බැරි නිසා තමයි බුදුරජාණන් වහන්සේ මේ සමතයට 40ක් දීලා මේ කමඨහනේ සිත පුරුදු කරන්නේ. සමත කමඨහන් වල. මෙහෙට යන්නේ නෑ. හැබැයි පුරුදු වෙන්න නම් එයා ඒකේ ඒ අරමුණම නැවත නැවත ගන්න ඕනේ. ඒ කියන්නේ දැන් මෛත්‍රිය නම් මෛත්‍රිය නැවත නැවත ගන්න ඕනේ. ටික වෙලාවක් මෛත්‍රී කරලා මම නිදුක් වෙම්මා නිරෝගී වෙම්මා සුවපත් වෙම්මා සියලු ලෝක සත්‍යයම නිදුක් වෙත්තා නිරෝගී වෙත්තා සුවපත් වෙත්තා ලෝකේ වැඩිපුරම උගන්වන්නේ ඔය මෛත්‍රී භාවනාව කියන එක මම මූලික කරගෙන නෙමෙයි. ඒක සම්මුතියෙන් ගන්න වෙන මුල් අවස්ථාවේදී. මොකද එකපාරටම මේක පරමාර්ථයට යන්න තරම් සිතල් සූදානම් නැහැනේ. මොකද ඒකනේ මම ඇහුවේ අද අලුතෙන් ආපුවත් ඉන්නවද කියලා. ඒ කටේ දන්නේ නැහැනේ මේක එකපාරට කොහොමද පරමාර්ථයට යන්නේ කියලා. ඒකට හේතුව තමයි මේ සිත සෑම වෙලාවකම අරමුණු කරන්නේ මම කියන එක. මම කියන සිතවිල්ල අරමුණු කරේ. ඒ නිසා තමයි ඔක එහෙම ගන්න කියන්නේ. අර පස්සට යනකොට දැන් මම ඒකේ ප්‍රභේද කියලා පඨවි ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. ආපෝ ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. තේජෝ ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. වායෝ ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. දෙහෙම කිව්වහම මොකද වෙන්නේ? කර මමත්වෙන් තොරයිනේ. එහෙම නැත්නම් රූපස්කන්ධේ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. වේදනාස්කන්ධේ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. සංඥාස්කන්ධේ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. සංස්කාරස්කන්ධේ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. විඥානස්කන්ධේ සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. නැත්නම් මෙහෙමත් ගන්න පුළුවන්.
අරහන් නැමැති ගුණයේ බලයෙන් පඨවි ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් ආපෝ ධාතුව සුවපත් වේවා සුවපත් වේවා. ඒතර කමඨාන් තුනක් වෙනවා. කමඨාන් තුනක්. ඒතර බුදු ගුණ එක කමඨානක්. පඨවි කියනකොට විදර්ශනා කමඨානක්, ආපෝ කියනකොට විදර්ශනා කමඨානක්, සුවපත් වේවා කියනකොට සමත කමඨානක්. ඒතර සමත කමඨාන් දෙකක් මැද්දට විදර්ශනා කමඨානක් දාන්න. එහෙනම් අරහන් නැමැති ගුණයේ බලයෙන් තේජෝ ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් වායෝ ධාතුව සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් රූපස්කන්ධය සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් වේදනාස්කන්ධය සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් සංඥාස්කන්ධය සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් සංස්කාරස්කන්ධය සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. අරහන් නැමැති ගුණයේ බලයෙන් විඥානස්කන්ධය සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා. ගුණ 9න්ම ගන්න බෑ. අන්න එතකොට සමතේට දෙකක් වැටෙනවා විදර්ශනාවට එකක් වැටෙනවා. එයි රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ වෙන් වශයෙන් අරමුණු කරනවා නම් ඒක විදර්ශනා කමඨාන. ඒතර අරහං කියන්නේ සමත කමඨාන. බුද්ධානුස්සති සමතය. ඒතර සුවපත් වේවා කියන්නේ මෛත්‍රිය ඒක සමතය. ඒතර සමතේ දෙකක් පිරිවර වෙන විදර්ශනාව මැද්දින් එනවා. පැහැදිලිද කියන්නේ? දැන් තේරුණාද කියපුවා? දැන් එතකොට එහෙනම් මේ පරීක්ෂණය කරන්නේ කවුද? දැන් එතකොට දැන් අදවත් මම කියන දිට්ඨිය. දැන් ඒකනේ අර 32කට බෙදලා බලපුවාම ඉන්නවද මම? ඉන්නවද? කෙස්ලොම් නියදත් සම්මස්නහරට ඇටලොඳ වකුගඩු ඒ මමද? කෙලසෙම සොටු කඳුළු දහඩිය ලේ සරව පිත මේද තෙල් උරුණු තෙල් සඳ මෙදුණු මුත්‍රා මේකකවත් මමද? ద్వාර හයක් අරන් බලන්න මමද? චක්කුද්්වාර, සෝතද්්වාර, ගානද්්වාර, ජීවද්්වාර, කායද්්වාර, මනෝද්්වාර. දොරවල් හයක් තියෙන්නේ. ඒතර දොරවල් හයෙන් මොන එකද මම? එකක්වත් මම නෙමෙයි. එකක්වත් මගේත් නෙමෙයි. ඒතර දොරවල් හයෙන් පහක් රූප. එකක් නාම. මනෝද්්වාරය නාම. ඒතර අරමුණු 6යි. දැන් අරමුණු 6 මමද? රූපය බාහිර අරමුණක් කරන්නේ සිත. ශබ්ද අරමුණක් හැදෙන සිත. ගන්ධ සුවඳ අරමුණක් හැදෙනවා සිත. රසය අරමුණක් හැදෙනවා සිත. සීත උෂ්ණ අරමුණක් හැදෙනවා සිත. ධම්ම නාම රූප දෙක අරමුණු කරනවා හැදෙනවා සිත. දැන් කොහමම? ତර අරමුණ 6 මමද? විඥාන 6 මමද? නෑනේ. චක්කු රූප විඥාන ඇවිල්ලා නෑ. රූප එළියේ ඇස මෙහි. මෙයා සම්බන්ධ වුණොත් නෙන්නේ. එහෙනම් ඒතොර මමද? එහෙනම් සෝත විඥානේ මමද? කන මෙහි ශබ්ද එළියේ. එහෙනම් ශබ්දේ මෙයාට සම්බන්ධ වෙන්නේ පැසිතක් එන්න. එතකොට එහෙනම් මෙයයි ශබ්දේ දෙන්නත් ප්‍රත්‍යේ ඒ දෙන්න ප්‍රත්‍යේ සිතයි. තේරුණාද කියපේ? ඉතින් බලන්නකො මම කොහෙද ඉන්නේ කියලා. එහෙනම් දනාසය ගන්ධය සිතක් නැහැ. සම්බන්ධ වෙන්න එපා එන්න සිතක්. මෙතන සම්බන්ධ වුණා සිතක් කියන්නේ. එතකන් සිතක් නැහැනේ. එහෙනම් අරමුණක් කරන්නේ දෙන්නේ. එහෙනම් අවසාන අවස්ථාවට අරමුණක් අරන් එන්නේ. ඒ අවසාන අවස්ථාවට අරමුණක් අරන් එන්නේ පුඤ්ඤාභිසංකාර, අපුඤ්ඤාභිසංකාර, අනිත්‍යභිසංකාර. අන්න රැස් කරගත්තා. පින් රැස් කරන් තියෙනවා. පුඤ්ඤාභිසංකාර. ඒ අරමුණු කළා එනවා. අපුඤ්ඤාභිසංකාර එහෙනම් පව් පස්පව් දස අකුසල් රැස් කළා තියෙනවා. එහෙනම් ඒ අරමුණු කරලා එනවා. එනත්තම් ධානය රැස් කරලා තියෙන උපදවලා තියෙනවා. රූපාවචර ධානය හෝ අරූපාවචර ධානය නිත්‍යභිසංකාරය. ඒ අරමුණු කරලා එනවා. දැන් කවුද මේ අතීත භවයෙන් වර්තමාන භවයට ආවේ? වර්තමාන භවයෙන් අනාගත භවයට යන්නේ කවුද? ක්‍රියාවලිය. අතීත වර්තමාන අනාගත කාලත්‍රය තුළ සිදුවෙන ක්‍රියාවලිය. දැන් පුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මේ සියල්ල පටිච්ච සමුප්පන්නයි. පටිච්චසමුපාදයි. ප්‍රත්‍ය හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යඋපන්න. ඒතර හේතු ප්‍රත්‍ය ප්‍රත්‍යඋපන්න. දකින්නේ කවුද? පටිච්ච සමුප්පාදේ මේ ඇතිකල්ලි මේ ඇත කියලා දකින්නේ කවුද? මේ ඇත කියලා අරමුණු කරන්නේ සිතයි. මේ නැත කියලා අරමුණු කරන්නේ සිතයි. මේ හටගනීද කියලා අරමුණු කරන්නේ සිතයි. මේ නොහට ගනීද කියලා අරමුණු කරන්නේ සිතයි. මේ හට ගැනීමෙන් මේ හට ගනීද කියලා අරමුණු කරන්නේ සිතයි. ඒ සිත නිවැරදිද නැත්?
ජරා මරණය අරමුණු කරන සිත එහෙනම් ජාතිය ප්‍රත්‍යයෙන් ජරා මරණ කියලා අරමුණු කරන සිත නිවැරදි. ජාති ප්‍රත්‍යයෙන් ජරා මරණ කියලා අරමුණු කරන සිත නිවැරදි. මම ජාති ජරා මරණ ව්‍යාධි කිව්වනම් එහෙනම් මටද වැරදිලා තියෙන සිතටද? එනති වැරද්ද හදා ගන්න ඕනේ මමද? අරමුණ අරන්නේ එතකොට හැදෙන්න ඕනේ ඒක. එතකොට අරමුණ ගන්නෙත් මම නෙමෙයි. අරමුණ ගන්නෙත් සිතයි. එහෙනම් වැරදි නිවැරදි වෙන්නේ සිතයි. ජාති අරමුණු කරන්නේ සිතයි. ජාතියට හේතුව භවයයි කියලා අරමුණු කරන්නේ. භවය අරමුණු කරන සිත එක සිතක්. ජාති අරමුණු කරන සිත එක සිතක්. ତර භවය ඇතිකල්ලි ජාතිය ඇත්ත කියලා අරමුණු කරනකොට සිත් දෙකයි. භවය නැතිකල්ලි ජාතිය නැත කියලා අරමුණු කරනකොට සිත් දෙකයි. භවය හටගනීද ජාතිය හටගනීද කියලා අරමුණු කරනකොට සිත් දෙකයි. භවය නොහටගනීද එහෙනම් ජාතිය නොහටගනී කියලා අරමුණු කරනකොට සිත් දෙකයි. එතකොට ඒ සිත් නිවැරදිද නේද? ඒතර මමද ජාතියක් වශයෙන් පහළ වෙන්නේ? තනාමංච රූපංච. දැන් ගෙදර ගිහින් තමයි කායි හදා ගන්න. ආයි පෙරලා ගන්නව ගෙදර ගියා. දැන් නාම රූප දෙක ඉස්සෙල්ලා වෙන් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. නාම රූප වෙන් වෙන්නේ නැත්නම් මොනවද කරන්න බෑ. ඒතර තියෙන්නේ නාම රූප දෙකක් නම් එහෙනම් සිත පුරුදු වෙන්න ඕනේ නේද? නාම රූප දෙක අරමුණු කරන්න. මම නෙමෙයිනේ පුරුදු වෙන්නේ. සිතයි පුරුදු වෙන්න ඕනේ. ඒ සිතයිනේ මේක දැන් වරද්දගෙන තියෙන්නේ. වරදවාගත්ත සිතක් තියෙන්නේ මේක. වැරදියට අරමුණු කරන සිතක්. අරමුණ වැරදියට ගන්න සිතක්. එහෙනම් අරමුණ නිවැරදිව ගන්න සිතක්. එතකොට සිතයි මේක වෙනස් වෙන්නේ. මම නෙමෙයි. ඒ නිසා තමයි එතකොට නිවෙන්නේ සිත. ගිනි ගන්නේ සිත. නේ? රාගය කියන එක සිතක්ද නැද්ද? රාග ගින්නක්. සිත ගිනි ගන්නවා. දැන් අරමුණේ නෙමෙයිද ගින්න හටගත්තේ. ඒතර බුදුරජාන් වහන්සේ අන්නේ සිත නිව්වා. ඒතර රාගයද නිව්වේ සිතද නිව්වේ? රාගය ලෝකෙන් නිවන්න බෑ. ඔය ඉන්නේ ඔක්කොම රාග සහිතව. රාගය ලෝකෙන් නිවන්න පුළුවන්ද බුදුරජාන් වහන්සේ? දැන් බුදුරජාන් වහන්සේගේ සිත තුළ ඇති වෙන රාගය නිවුවද? ඒතර බුදුරජාන් වහන්සේගේ සිත නෙමෙයි. අරමුණ අරගෙන හට ගන්න සිතයි රාගය එන්නේ. ඒතර අරමුණ අරගන්න සිතේ නම් රාගය එන්නේ. එහෙනම් අරමුණ අරන් තියෙන්නේ වැරදියට. එහෙනම් සිතට වැරදිලා. එහෙනම් අරමුණු කළා තියෙන රාගය. දැන් ඒතකොට සිත පෙරලෙනව නේද? මොකටද පෙරලන්නේ? කෙලස්. අන්න කෙලසුණා කියන්නේ ඒකයි. ඒතර අරමුණ නෙමෙයි කෙලසුනේ. අරමුණ අරගත්ත සිතයි කෙලසුනේ. එයි. රාගයේ තියෙන අරමුණේ නෙමෙයි සිතේ. එහෙනම් හැබැයි අරමුණ උපකාර කරා. අරමුණ උපකාර කළේ කොහොමද? අරමුණ නිවැරදිව සිත ගත්තේ නැහැ. ඒකනේ. රාගය ආවේ සිතට. ඒතර අරමුණ නිවැරදිව ගත්තා නම් රූපේ ශුන්‍යයි. ශුන්‍යතාවයේ අරමුණු කළොත් එහෙනම් සිත රාග සහිතද? ඒක තමයි බුදුරජාණන් වෙන්නේ. එහෙනම් රාගය නිවුණා. ඒතර දැන් රාගයද නිවුනේ සිත නිවුණාද? රාගය නිවන්න බෑ. ඒක ලෝකේ තියෙනවා. තියනවද නැද්ද ස්ත්‍රී පුරුෂ දෙපක්ෂයටම සත්‍ය මුළු සත්ත්ව ප්‍රජාවටම තියනවද නැද්ද? ඒක නිවන්න බෑ බුදුරජාණන් වහන්සේ. එහෙනම් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේක නිවුවොත් සිතේ නිවීමක් තියෙනවා. සිතේ නිවීමක් ආවොත් සිත නිවුණොත් ජාතියක් නැහැ. ආයි හටගන්නේ. ජරා නැහැ. ව්‍යාධි නැහැ. මරණ නැහැ. ශෝක නැහැ. කනගාටු නැහැ. දුක්ඛ දෝමනස්යන් නැහැ. ප්‍රියන්ගෙන වෙන්වීම නැහැ. අප්‍රියන් හා එක්වීම නැහැ. කැමැති දෑ නොලැබීම නැහැ. අකමැති දේවල් ලැබීම නැහැ. මෙන්න මේ දුක්ඛ ස්කන්ධයෙන් සිත අයින් වෙනවා. ඒතර මම දයින් වෙන්නේ සිත දයින් වෙන්නේ. ඒතර සිතට වැටෙන්න බෑ කොහොමවත්. එයි අරමුණක් අරගෙන රාග දේශ මොහ ඇදුණොත් ඒ සිතේ එන සිත වැටෙනවා. එහෙනම් වැටෙනවා. ඒතර මමද වැටෙන්නේ එහා පැත්තට? අරමුණ ගත්ත සිතනේ. දැන් එතකොට අම්මද දිව්‍ය ලෝකයන්නේ? තාත්තද දිව්‍ය ලෝකයන්නේ? දැන් එතකොට දරුවාට පුළුවන් ද අම්මව දිව්‍ය ලෝකය යවන්න? බැයිද? එයි. දරුවෙකුත් නැහැ අම්මෙකුත් නැහැ. දෙන්නම අවිද්‍යාමානද නැද්ද? මං කියවනේ අවිද්‍යාමානෙන් අවිද්‍යාමානයි. ඒතර අවිද්‍යාමානෙන් අවිද්‍යාමානයි. දෙකම අවිද්‍යාමානයි. මොකද්ද? සෝම්පාලගේ පුතා. දැන් සෝම්පාල ඉන්නවද පුතා ඉන්නවද? ශ්‍රියානිගේ දුව. දැන් කාගේද දුව? දැන් ශ්‍රියානි කවුද? නාම රූප දෙකක් නැහැ. යාට එන්න විඥානයක් එන්න ඕනේ.
ප්‍රතිසන්දි විඥානයක් එන්න බෑ නාම රූප විද්‍යාමාන වේ. දැන් ඒතර සියානින් ඉන්නවා. නැත්ද? දුව? ඇයත් නැද්ද? දැන් ඒතර කාගේද දුව? දැන් කියන්නේ මගේ කියලා. දැන් කියයි මගේ දුව කියලා. දැන් මේකේ මමත් නෑ දුවෙකුත් නෑ. හැබැයි මගේ දුව. ඔය තමයි දිෂ්ටි කියන්නේ වර තමයි. දැන් එතකොට මෙච්චර කාලයක් එනං අරමුණු කළේ මගේ දුව කියලා අරමුණු කළේ සිතද මමද? එතකොට එහෙනම් වැරදි වෙලා තියෙන සිතද මමද? දැන් එතකොට මේකේ මමත් නැහැ කියලා දකින්නේ මමද සිතද? දුවෙකුත් නැහැ කියලා දකින්නේ මමද සිතද? ඔය ඉතින් දුවෙක් නැහැ කියලා ගෙදර ගිහින් කියන්න යන්න එපා. මට දරුවෝ නැහැ කිව්වොත් එහෙම ඉවරයි. රැට කන්න හම්බෙන්නේ නැහැ සුවර් එකට. කම් මගේ නෙමෙයි කිව්වොත් එහෙම. ආයි රැට උයන්නේ නැහැ. එහෙනම් ඒ ඉන්න දිහාට යන්න කියයි. නැද්ද? හැබැයි ධර්මයට අනුකූල පරීක්ෂා කරලා බලපුවම මමත් නැහැ, මගෙත් නැහැ. හරිද? ඒතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා. මමත් නෙමෙයි, මගෙත් නෙමෙයි, මට අයිතිත් නැහැ. වෙන කෙනෙකුගෙත් නෙමෙයි, කාගේවත් නෙමෙයි. ආත්මයකුත් නෙමෙයි, ආත්මයකට අයිති දෙයක්කුත් නෙමෙයි. සත්‍යයකුත් නෙමෙයි, ජීවයකුත් නෙමෙයි. ප්‍රත්‍යයෙන් හටගන්නේ. ඉස්සරහා ධර්මයේ විද්‍යාමාන වෙන්න නම් කලින් ධර්මයේ එන්න ඕනද නැද්ද? එතකන් ශුන්‍යයි නේද? ඉතින් දැන් මම කියන දිස්තිය ගලවන්න. ඔක ඉස්සෙල්ලා ගලවන් ඉන්න ඕනේ. නැත්තම් මුකුත් කරන්න බෑ ඔතනින් එහාට යන්න. ඊට පස්සේ යන්නේ අපි නාම රූප වල හේතු හොයන්න. તો නාම රූප දෙකක්ම දර්ශනය වෙනවා නම් සිත නිවැරදි වෙලා තියෙන්නේ. එතකොට මේ නාම රූප දෙකේ හේතු බලන්නේ මමද සිතද? එතකොට එහෙනම් සිතින් ඊගාවට බලන්නේ පුච්චල සම්බන්ධව නෙමෙයි නාම රූප දෙකේ හේතු. මේගොල්ලෝ කොහොමද එන්නේ? කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? කොහොමද වැඩෙන්නේ? කොහොමද මේගොල්ලෝ අයින් කරන්නේ? හේතු අයින් කරොත් එතන මමද දකින්නේ සිතද? ඒකට එහෙනම් සිත පුරුදු වෙන්න ඕනේද නැද්ද? ඒතර පුරුදු කරන්නේ මමද? ඒත් නැහැ. අරමුණ නිවැරදිව දෙන්න ඕනේ. අරමුණ නිවැරදිව ගන්න ඕනේ. පැහැදිලිද කියපේක? තේරෙනවද කියපේක? ඉතින් ඔක ප්‍රායෝගික පුහුණුවකින් එන්න ඕනේ. නැතුව එන්න බෑ. දැන් අර ඇස කියන ධර්මතාවය චක්කු ප්‍රසාද රූපයයි කියලා අරමුණු කරන්නේ සිතනේ. ඒ නැති තාක්කල් ඇස කියලානේ අරමුණු කරන්නේ. ඒතර චක්කු ප්‍රසාද රූපයත් පෙර කර්මය කියලා අරමුණු කරන්නේ සිතයි. ප්‍රත්‍ය සතර මහා ධාතු කියලා අරමුණු කරන්නේ සිතයි. ඒ ධාතුන්ගේ ක්‍රියාවට කම්මචිත්ත ඍතු ආහාර ප්‍රත්‍යය කියලා අරමුණු කරන්නේ සිතයි. එතකොට සිත නේද නිවැරදි වෙන්නේ. එයි සිත මෙච්චර දවසක් ගත්තේ මගේ ඇහැ කියලා. අර විදියට එන සිතට ඒ අරමුණු ටික නිවැරදිව ලැබෙනකොට සිත නේද නිවැරදි වෙන්නේ. එතකොට එහෙනම් දකින්න ඊට පස්සේ හේතු ප්‍රත්‍ය උප්පන්න. පටිච්චසමුප්පාද. මේ ඇතිකල්ලි ඇත. එතන මමද දකින්නේ සිත අරමුණ ගන්නවද නිවැරදිව. කම්ම චිත්ත ඍතු ආහාර ඇතිකල්ලි ධාතුන්ගේ ක්‍රියාව ඇත. මම ධර්මණු කරන්නේ සිතද. එතකොට දැන් නිවැරදි වෙන්නේ සිත නේද? ඒතර පටිච්චසමුප්පන්නයි. සම්පූර්ණ කරන්නේ. අසම්පූර්ණයි. තරමක් සම්පූර්ණයි. හොඳටම සම්පූර්ණයි. අසම්පූර්ණයි කියන්නේ ධාතු විකෘති. සතර මහා ධාතු. මේකේ ක්‍රියාව සම්පූර්ණයි. S2 පේන්නේ. ಜಾති අන්තයි. ඒතර අසම්පූර්ණයි. එහෙනම් එය අරමුණු කළා. අසම්පූර්ණ බව අරමුණු කළා. ඒකට ප්‍රත්‍ය බැලුවා. මොකක්ද? කම්මපච්චය. එහෙනම් තරමක් සම්පූර්ණයි. තරමක් ධාතුන්ගේ ක්‍රියාව. ඒතොර ඒ ධාතුන්ගේ ක්‍රියාව තරමක්. ඒක තරමුණක්. අරගෙන සිතක් හද. ඒකට ප්‍රත්‍ය බැලුවා. කම්මපච්චය. විපාකපච්චය. අනන්තරපච්චය. සමානතරපච්චය. සහජාතපච්චය. හේතුපච්චය. ආරම්මනපච්චය. ඔක්කොම තියෙනවා. ඔක්කොම තියෙනවා. අන්න ඒතර බලන දකින්න ලස්සනට. ඒතර මමද දකින්නේ? සිත දකින්නේ. එහෙනම් එතකොට දැන් නිවැරදි වෙන්නේ සිත නේද? ඒතර එනම් පටිච්ච සමුප්පන්නයි. මමද දැනගන්නේ සිතද? සම්පූර්ණ අසම්පූර්ණ හා තරමක් සම්පූර්ණ. සිතින්නේ දැනගන්න. එතකොට දැන් ප ဋ ාණයෙන් බැලුවේ මමද? අන්න විස්තර වශයෙන් අරමුණු කළා. ඒතර අරමුණ විස්තර වශයෙන් ගත්තේ මමද සිතද? හොඳයි එහෙනම්. ඉතින් නාම රූප දෙක මත සිත ක්‍රියාත්මක කරන්න ඊට වඩා දෙයක් ලෝකේ නැහැ. ඊට වඩා දෙයක් ලෝකේ නැහැ. නාමංච රූපංච. එතකොට gedara ඉන්නවද? ඉන්නවා කියව සාසත දිටි. දැන් gedara ඉන්නවා කියනවා නම් කවුරු හරි
එන සාස්වතයි. එහෙනම් ආත්ම දිට්ඨිය. නැහැ කිව්වොත් උච්චේ දිට්ඨිය. ඒක තමයි ගෙදර ගිහිල්ලා ඉන්නවා කියන්නත් එපා නැහැ කියන්න. ඉන්නවා කිව්වොත් මේ දිට්ඨි. සාස්වත දිට්ඨි. ආත්ම දිට්ඨි නේන. ඇත කියන්නේ එන ඇත. ඉතින් ඇත කියන්නේ සාස්වත දිට්ඨි. ආත්ම දිට්ඨි. එන සක්කාය දිට්ඨි. හරිනේ. නැත කිව්වොත් උච්චේ දිට්ඨි. දැන් නැද්ද ඒක? ඒකයි මං කිව්වේ ගෙදර ගිහිල්ලා එක්කවත් නැහැ කියලා මගේ නෙමෙයි කියලා කියන්න එපා කියන්නේ ඒක. නැහැ කිව්වොත් උච්චේ දිට්ඨි. ඉන්නවා කිව්වොත් සාස්වත දිට්ඨි. ප්‍රත්‍යයෙන් හට ගන්නවා කිව්වොත් ඒතර අරමුණු කරන්නේ ප්‍රත්‍යයෙන් හට ගන්න බවනේ අරමුණු කරන්නේ. ඒතර සිත නෙමෙයිද නිවැරදි වෙන්නේ. මමද නිවැරදි වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඕනේ දෙන්නෙක් ලං කරගන්න වෙනවා. කවුද? පරිවාර සතිය යෝනිසමර්චකාර. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඒ සීහා මන නුවණ කියන ධර්මතා දෙක තමයි මේ ලෝකේ උපකාර පිණිස පවතින ධර්මතා. ඔය දෙන්න සීහා මන නුවණ. ඒතර දිනු කරගන්න තියෙන්නේ දෙකයි. මොකද්ද? සමත විපස්සනා. ඒතර මනාව අවබෝධ කරගන්න තියෙන්නේ ධර්මතා දෙකයි. මොකද්ද? නාමංච රූපංච. මෙච්චරයි තියෙන්නේ. ඒතර මනාව අවබෝධ කරන්නේ මම නෙමෙයි සිතයි කියන. ඉවත් කරන්න තියෙන්නේ දෙකයි. කරුණු දෙකයි අයින් කරලා දාන්න තියෙන්නේ. අවිද්‍යාවයි තණ්හාවයි. හැබැයි ඔය දෙන්නගෙනුත් එක්කෙනයි. කෙනයි අයින් කරන්න එන්නේ අන්තිමට. ඒ අයින් වෙන්නේ සිතෙන්. මම අයින් කරන්න දෙන්නේ. ඒ සිතේ නෙමෙයි හටගන්නේ. අරමුණක් අරගෙන තණ්හාව හටගන්නේ. අරමුණක් අරගෙන නේද අවිද්‍යාව හටගන්නේ. ඒතර අවිද්‍යාව මටද? අරමුණ අරගෙන නෙමෙයිද විද්‍යාව විද්‍යාව. එහෙනම් තණ්හා අරමුණක් අරගෙන නෙමෙයිද? හොඳයි එහෙනම්. ඉතින් දැන් කමඨහන් ගන්න ඉතින්. නිවැරදිව ගන්න. කමඨහනේ නිවැරදිව පුරුදු කරන්නෙත් මම නෙමෙයි. පුච්චරේ මේක නෑ. ප්‍රත්‍යයෙන් හටගන්නේ. අරමුණ අරගෙන නේද සිත එන්නේ. ඉතින් ඒකයි. එතකොට එන සිත අවිද්‍යාවෙන් යුක්ත වෙන්න පුළුවන්. එන විද්‍යාවට හරවලා දෙන්නේ සතිය හා මම නෙමෙයි හරවන්නේ ඔකත්. සීහා මනානුවන විසින් හරවන්නේ විද්‍යාවට. හොඳයි. ධර්ම දේශනාව නිමවටපත් කරනවා. නාවින්න රජ මහ විහාරස්ථානයේ නායක හිමිපාණන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නයට මෙන්ම ධර්මසිරි පෙරේරා මහතා සෑම මැතිණිය ඇතුළු විහාරස්ථ දායක සභාවටත් වසර 7ක් පුරාවට මෙම මාසික වැඩසටහන් සංවිධානය කරමින් අප සැමට කුසල ධර්මයන් පුරා ගැනීමට මඟ සලසා දුන් හේමකඩයස් මහතාට එම මැතිණියටත් සහභාගී වූ සැමටත් සතරවරන් දෙවිවරුන් ඇතුළු සියලුම සම්‍යක් දිට්ඨික දිව්‍ය බ්‍රහ්ම සමූහයාටත් උතුම් ධර්ම අවබෝධය පිණිසම මෙම කුසල් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ධර්මානුශාසනාව ගුවන් විදුලියෙන් ප්‍රචාරය කර හැරීම සඳහා දායකත්වයෙන් ගැන කටයුතු කරනු ලබන ඒ සියලු දෙනාටත් බෞද්ධ මාධ්‍යාලයෙන් මෙම ධර්ම දේශනාවන් ශ්‍රවණය කරන සෑම දෙනාටත් මේ උතුම් පුණ්‍ය ශක්තිය ඉක්මනින් උතුම් නිර්වාණ අවබෝධය පිණිස හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරන ආශිර්වාද කරමු. දෙවියන්ට පින් දෙමු. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාශට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති. ප්‍රස් කරගත් අනන්ත ප්‍රමාණ පුණ්‍ය ශක්තියින් සියලු දෙනාටම නිර්වාණ අවබෝධය පිණිසම හේතු වාසනා වේවා කියලා හිතාගෙන සාදු කියන්නේ. සෑම දිනාටම ආශිර්වාද කරනවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වදාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු.